ආයුබෝවන්. රැකියාවක් හොයන ඔයාව සාදරයෙන් පිළිගන්නවා අපේ රැකියා ලෝකය YouTube channel එකට. හැටන් නැෂනල් බැංකුව, ඒ කියන්නේ HNB එකේ තමන්ගේ වෘත්තීය ජීවිතයේ පටන් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක්ට මේක ඇත්තටම හොඳ අවස්ථාවක්. අපි මේ විස්තරයෙන් HNB එකෙන් දීලා තියෙන කනිෂ්ඨ විකුණුම් සහකාර, එහෙමත් නැත්නම් ජූනියර් සේල්ස් ඇසෝසියේට් තනතුර ගැන හැමදේම බලමු. HNB ආයතනයේ එයාලගේ දැන්වීම පටන් ගන්නෙම මෙන්න මේ වගේ ශක්තිමත් ආරාධනාවකින්. බලන්න, පුරෝගාමී බැංකුකරණ ගමන කියන වචන ටික. ඒකෙන්ම තේරෙනව නේද? එයාලා හොයන්නේ නිකම්ම සේවකයෙක් නෙමෙයි. එයාලත් එක්ක එකතු වෙලා අලුත් ඉලක්කවලට යන අභිලාෂකාමී කෙනෙක්ව. හරි. මේ කතාබහේදී අපි මේ කාරණා පහ ගැන පිළිවෙලින් බලමු. මුලින්ම ආයතනය ගැන, ඊළඟට රැකියාවේ ස්වභාවය, ඊට පස්සේ බලමු මේකට ගැලපෙන සුදුසුකම් මොනවද, මොනවද ලැබෙන ප්‍රතිලාභ සහ අවසාන වශයෙන් කොහොමද අයදුම් කරන්නේ කියන එක. හොඳයි, අපි එහෙනම් පළවෙනි කොටසින්ම පටන් ගමු. HNB වගේ තැනකට අයදුම් කරන්න කලින් ඒ ආයතනය මොන වගේද කියලා පොඩ්ඩක් දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා. HNB කිව්වම ඉතින් කවුරුත් දන්නවා මේක ලංකාවේ තියෙන ප්‍රධානම පෞද්ගලික බැංකුවක් කියලා. බලන්න එයාලගේ දැක්ම, කිසිදු බැංකුවක් නොගිය තැනකට යාමක්. ඒ කියන්නේ එයාලා නිතරම උත්සාහ කරන්නේ අලුත් දේවල් කරන්න. සාම්ප්‍රදායික රාමුවෙන් එහාට යන්න කියන එක පැහැදිලි. හරි, දැන් අපි යමු දෙවෙනි කොටසට. බලමු මේ ජූනියර් සේල්ස් ඇසෝසියේට් කෙනෙක්ගෙන් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා. මෙතනදි ප්‍රධානම වගකීම වෙන්නේ HNB බැංකුවේ තියෙන නිෂ්පාදන, ඒ කියන්නේ ලීසිං, පුද්ගලික ණය, ක්‍රෙඩිට් කාඩ් පත් වගේ දේවල් වලට අලුත් ගනුදෙනුකරුවන් එහෙමත් නැත්නම් සේල්ස් ලීඩ්ස් හොයාගන්න එක. සරලව කිව්වොත් අලෙවි ඉලක්ක සම්පූර්ණ කරලා බැංකුවේ ව්‍යාපාර වර්ධනයට කෙලින්ම දායක වෙන්න එක තමයි කරන් තියෙන්නේ. හොඳයි, දැන් අපි එන්නේ ගොඩක්ම වැදගත් කොටසකට. මේ තනතුරට අවශ්‍ය සුදුසුකම් මොනවද? ඒ දේවල් Tamanට ගැලපෙනවද කියන එක අපි දැන් විමසලා බලමු. ඉතින් HNB එකෙන් හොයන මේ කදිම අපේක්ෂකයාට තියෙන ඕන සුදුසුකම් මොනවද? අපි ඒක එකිනෙක බලමු. මුලින්ම බලමු අධ්‍යාපන සුදුසුකම්. අනිවාර්යෙන්ම උසස් පෙළ සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම සාමාන්‍ය පෙළ විභාගයේදී ඉංග්‍රීසි වලට අවම වශයෙන්ම C සාමාර්ථයක් තියෙන්නත් ඕන. බලන්න ඉංග්‍රීසි දැනුමට එයාලා දීලා තියෙන වැදගත්කම. මොකද මූල්‍ය ක්ෂේත්‍රයේදී වෘත්තීය සන්නිවේදනයට ඒක ගොඩක්ම අවශ්‍ය වෙනවා. ඊළඟට වයස. අයදුම් කරන කෙනා අවුරුදු 28ත් 25ත් අතර වෙන්න ඕන. ඉතින් මේකෙන් අපිට හිතන්න පුළුවන් එයාලා බලාපොරොත්තු වෙන්නේ තරුණ ජවයක් තියෙන මේ ක්ෂේත්‍රයේ දිගු ගමනක් යන්න උනන්දුවක් දක්වන පිරිසක්ව කියලා. හරි. අර මූලික සුදුසුකම් වලට අමතරව මේ දේවල් තිබුණොත් ලොකු වාසියක් වෙනවා. එකක් තමයි CIM හරි SLIM හරි වගේ අලෙවිකරණය සම්බන්ධ සුදුසුකමක්. අනිත් එක බැංකුවක හරි මූල්‍ය ආයතනයක හරි අවම වශයෙන් අවුරුද්දකවත් විකුණුම් පළපුරුද්ද. විශේෂම දේ තමයි ඉස්කෝලේ කාලේ ක්‍රීඩා හරි වෙනත් බාහිර වැඩ කරපු අයටත් ප්‍රමුඛතාවය දෙනවා. ඒ කියන්නේ පොතට විතරක් සීමා නොවී තුන් ඉරියව්වෙන්ම දක්ෂ කෙනෙක් තමයි හොයන්නේ. සුදුසුකම් විතරක් නෙවෙයි, මේ වගේ හැකියාවනුත් මේ රැකියාවේ සාර්ථකත්වයට ගොඩක් වැදගත්. තමන්වම මොටිවේට් කරගන්න පුළුවන් වැඩ පිළිවෙලකට කරන කෙනෙක් වෙන්න ඕන. ඒ වගේම මිනිස්සු එක්ක කතා බහ කරලා හොඳ සම්බන්ධතා හදාගන්න පුළුවන් වෙන්න ඕන. ඉලක්ක එක්ක වැඩ කරනකොට එන පීඩනය දරා ගන්නත් පරිභෝගිකයන් හමු වෙන්න එළියට බැහැලා වැඩ කරන්නත් කැමැත්ත තියෙන්න ඕන. හරි. හිතමුකෝ මේ හැම සුදුසුකමක්ම තියෙනවා කියලා. එතකොට HNB එකේ මොනවද ලැබෙන්නේ? අපි බලමු හතරවෙනි කොටසෙන්. මෙතනදි තෝරාගන්න අයට හොඳ පඩියක් එක්ක ආකර්ෂණීය පැකේජයක් ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, තමන්ගේ දක්ෂතාවය, ඒ කියන්නේ පර්ෆෝමන්ස් එක අනුව දිරි දීමනාත් ලැබෙනවා. හැබැයි ඒ හැම දෙයකටම වඩා වැදගත්ම දේ තමයි මේක නිකම්ම රැකියාවක් නෙවෙයි. තමන්ගේ වෘත්තීය ජීවිතේ ඉහළටම අරන් යන්න ලැබෙන හොඳ අවස්ථාවක් වීම. හොඳයි. අපි දැන් එන්නේ අවසානම කොටසට. මේ රැකියාවට කැමැත්තක් තියෙනවා නම් අයදුම් කරන්න ඕනේ කොහොමද කියන එක දැන් බලමු. හරි එහෙනම් අපි දැන් බලමු ඔබ කොහොමද මේ රැකියාවට අදාළ අයදුම් පත්‍රය හා අනෙකුත් විස්තර ලබාගෙන හරිම විදිහට මේ රැකියාවට අයදුම් කරන්න කියලා. ඒ ගැන අපි දැන් පියවරෙන් පියවර බලමු. ඒ සඳහා මුලින්ම ඔබට කරන්න තියෙන්නේ www.rakiya.online කියලා Google එකේ සර්ච් කරලා අපේ වෙබ් අඩවියට පිවිසෙන එක. මේ සඳහා ඔබට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහළ අපි ලබා දී තියෙන ලින්ක් එක වුණත් භාවිතා කරලා වෙබ් අඩවියට ලේසියෙන්ම පිවිසෙන්න පුළුවන්. ඉන්පසු මෙතන Find Jobs button එක ක්ලික් කරන්න. දැන් ඔබට මෙතනින් අවශ්‍ය රැකියා වර්ගය තෝරා ගන්න පුළුවන්. ඉන්පසු ඔබට කරන්න තියෙන්නේ ඔබ එදිනෙදා සාමාන්‍ය ඇමතුම් සඳහා භාවිතා කරන ඔබේ ඩයලොග්, මොබිටල් හෝ හච් දුරකථන අංකයක් මෙතනට ඇතුළත් කරන එක. ඉන්පසු දැන් ඔබට කරන්න තියෙන්නේ ඔබේ දුරකථන අංකයට අපි විසින් එවන කෝඩ් එක මෙතනට ඇතුළත් කරන එක. දැන් ඔබට පුළුවන් මේ රැකියාවට අදාළ සියලු විස්තර සහ රැකියා අයදුම් පත්‍රය මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මේ අයුරින්ම දැන් ඔබට අපේ වෙබ් අඩවිය තුළ ඇති සියලුම රැකියා අවස්ථා සඳහා වුවත් ඉතාම පහසුවෙන් අයදුම් කරන්න පුළුවන්. ඉතින් HNB බැංකුවෙන් ලැබිලා තියෙන මේ රැකියා අවස්ථාව ගැන හැම විස්තරයක්ම දැන් පැහැදිලි. ඉතින් හිතලා බලන්න මේක තමන්ගේ වෘත්තීය ජීවිතයේ මීළඟ පියවර වෙන්න පුළුවන්ද? ඒ තීරණය ගන්න හොඳම වෙලාව මේක. ඉතින් මේක තමයි අපි අද ඔබ වෙනුවෙන් අරන් ආපු වීඩියෝ එක. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙන ඔයාගේ යාළුවටත් බලන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරලා තිබ්බොත් මේ වගේ රැකියා සම්බන්ධ වීඩියෝ ඔයාට දවස ගානේ නරඹන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකන් අපි අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.